මිනිහනේ පවුල් කඩා හිරවන්න යන්නේ. අනේ මේ ඔය සිරිල් පාලිත මගුලක් නෙමෙයි. මං මේ කල්පනා කරන්නේ ඊයේ අර මහත්තුරු කියපු විදිහට මේ ඕනම තැනක පුපුරන ද්‍රව්‍යයක් තියෙන්න පුළුවන්. ඔව්. අපි හොඳට අවධානයෙන් යන්න ඕනේ මේ යන ගමනක් බිමනක් වුණත්. මම අවධානයෙන් යන්නේ. හොඳ අවධානයෙන් යන්නේ. මම හොඳ අවධානයෙන් යන්නේ බලාගෙන කරගෙන. ඔය උඩ මොනවද බලන්නේ? බිම් බෝම්බයක් තිබ්බොත් එහෙම. බෝම්බයක් කොහෙද අරක උඩ බිම බලාගෙන පලයන්. බට්ටෙක් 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 බට්ටෙක්. බට්ටෙක් නෙමෙයිනේ, බෙට්ටක් නේ. හෙන පත ගොම් බෙට්ටකට බය වෙලා මෙතන පාර බලාගෙන මෙහෙන් යන්කෝ ඕක පාක් ගන්න නැතුව. බිම් බෝම්බයක්. බිම් බෝම්බයක්. බිම් බෝම්බයක් නෙමෙයි බං, පොල් කෝම්බයක්. අර කවුරු හරි බීලා විසික්ක පොල් කෝම්බයක්. එහෙම බය වෙන්න එපා. එහෙම නෑ මේ යම පාරේ. අයියෝ. පාර ගහට එහා පැත්තේ බිම් බෝම්බයක්. බෝම්බයක් තමයි යකෝ. ඒකනේ මම කිව්වේ, ඒක සිරාවටම බෝම්බයක්. මේ සතුටු වෙන්න එපා බෝම්බයක් කියලා. යකෝ බෝම්බයක් ඒක. එන බය ගන්න. අනේ බේරගන්න. අපි බේරගන්න. බෝම්බය දාලා තියෙනවා, අපි බේරගන්න. කලබල වෙන්න එපා. කලබල වෙන්න එපා. මුලින්ම අපි සංසුන් වෙන්න. අපි සංසුන් වෙන්න. හරිද? හරි. ඇස් දෙක පියාගෙන. ඇස් දෙක පියාගෙන. හරි. හොඳ හුස්මක් ගනින්. නහයෙන්ද? නෑ ඉතින් වෙනම් මොකෙන්ද? ගන්න. හොඳ හුස්මක් ගන්න. හරි. දැන් සෙමෙන් වාතය පිට කරන්න. මෙතන කමක් නැද්ද? කමක් නෑ. අයියෝ, ඒ වාතය නෙමෙයි පිට කරන්න කිව්වේ. ගත්ත හුස්ම ටික පල්ලෙහා දාපන්. හුස්ම හිර කරන් ඉද්දි ගියේ. දාපන්. හරි. දැන් සෙමින් මෙනෙහි කරන්න. ඔබගේ නාස්පුඩු හරහා වාතය ඇතුල් වෙනවා. ඇතුල් වෙනවා. පිට වෙනවා. ඒ සමගම ඔබේ සිත සංසුන් බවට පත් වෙනවා. මෙතන ආනාපාන සති භාවනාව කරන්නද තියෙන්නේ? අතන බෝම්බයක් තියාගෙන මෙතන පිස්සු දෙයක්. බෝම්බේ මොකද කරන්නේ? කෑ ගහපන්, කෑ ගහපන්. බේරගන්න. අපි බේරගන්න. ඒ කවුරු ඉන්න කලින් යන්න එපා. ඒ මොකෝ බං? මේක වරෙන් යකෝ. බෝම්බයක්. ඇයි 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 බෝම්බයක්? බෝම්බයක්? අර තියෙන්නේ. අර තියෙන්නේ. ඈ? අපි දෙන්න තමයි හොයාගත්තේ. උඹලා දෙන්නද හොයාගත්තේ? ඔව් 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 ඔව්. මේ එහෙනම් පේටම් බලපත්‍ර ගත හැකි ඈ. ඒක නෙවෙයි මේක ඔරිජිනල් බෝම්බයක්ද? ඔරිජිනල් එකක්ද චයිනීස් හයි කොපියක්ද කියන්න අපි දන්නේ නෑ. හැබැයි පිපුරුවොත් සකා බොම්බ. ඒ කියන්නේ මේ ඇත්ත බෝම්බයක්ද? නෑ, කලබල වෙන්න එපා. කලබල වෙන්න එපා. කලබල වෙන්න එපා. සංසුන් වෙන්න, සංසුන් වෙන්න. හරිද? කලබල වෙන්න එපා, දඟලන්න එපා. ඔහොම ඉන්න, ඔහොම ඉන්න තැන් වලම ඉන්න. සංසුන් වෙන්න, සංසුන් වෙන්න. ඈ? තමුසේනේ ඔය කලබල වෙලා ඉන්නේ අපිද? දැන් මම මට තමා කියාගත්තේ ඔය මම පොඩි දෙයකටත් කලබල වෙනවනේ. කලබල වෙනවා කියන්නේ මේක දැකපු ගමන් මමත් මුළු ගමටම හෙන්න කෑ ගැහුවා. ගමට? එහෙම සද්දයක් ඇහුන්නේ නෑනේ. ඇහෙන්නේ නැති වෙන්න විදියක් නෑනේ. මේ.